හැමදිනාම ආයිබෝවන් කියලා පිළිගන්නවා. අදත් ඕගොල්ලොම එකතු වෙලා ඉන්නේ SLTECHBUDDY YouTube channel එක සමග. ඉතින් දැනටමත් ඕගොල්ලෝ දන්නවා මම අද ඕගොල්ලන්ට අන්බොක්ස් කරලා පෙන්නන්නේ මොකද්ද කියලා. ඉතින් ස්මාර්ට් වොච් එකක් ඕගොල්ලන්ට අන්බොක්ස් කරලා පෙන්නන්න මම අද බලාපොරොත්තු වෙනවා. ඉතින් මේක Unic Pro ලගේ ස්මාර්ට් බ්‍රේස්ලට් නමින් හඳුන්වනවා. ඉතින් මේ ස්මාර්ට් වොච් එකේ තියෙන ෆීචර්ස් මොනවද කියලා අපි දැන් බලමු. ඉතින් මේ ස්මාර්ට් වොච් එක ගත්තාම ඕගොල්ලන්ට Unic Pro ස්මාර්ට් බ්‍රේස්ලට් නමින් හඳුන්වනවා. ඒ වගේම වටේ ෆිට්නස් ට්‍රැකර් කියලා නම් කරලා තියෙනවා. පිටිපස්සේ ෆීචර්ස් ටිකක් නම් කරලා තියෙනවා. ඉතින් ෆීචර්ස් පිළිවෙලින් කිව්වොත් ඕගොල්ලන්ට heart rate monitoring එක ගන්න පුළුවන්. ඒ වගේම pedometer එක, call reminding feature එක ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ වගේම 12 hours or 24 hours time එක, date එක, ඒ වගේම week display එක ඕගොල්ලන්ට watch එකේ බලා ගන්න පුළුවන්. SMS reminders ඕගොල්ලන්ට පුළුවන්. ඒ වගේම music හරි camera remote එකක් හැටියට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම anti loss warning එක ඕගොල්ලන්ට මේකේ තියෙනවා. ඒ වගේම wake up screen by turn wrist. ඊට පස්සේ multi exercise models ඕගොල්ලන්ට මේකේ බලා ගන්න පුළුවන්. app GPS track එක තියෙනවා. ඒ වගේම OS requirement එක ගැන කිව්වොත් Android 4.3 එකේ උඩ සහ iOS 8 above ඕගොල්ලන්ට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් තවත් waterproof සහ අනෙකුත් විස්තර පල්ලයන් සඳහන් කරලා තියෙනවා. battery day එක දවස් 7 ඉඳන් 10 දක්වා ඕගොල්ලන්ට මේකේ තියෙනවා. ඉතින් අපි දැන් බලමු මේක කොයි වගේද කියලා. ඉතින් මේ ආකාරයට open කරපුවාම ඕගොල්ලන්ට මේ වගේ ස්මාර්ට් වොච් එක බලා ගන්න පුළුවන්. ඉතින් හොඳින් පැක් කරලා තියෙනවා මේක ඉතාමත් ලස්සන ආකාරයට. ඉතින් මේ වගේ හොඳ පැකින් එකක දාලා තියෙනවා. මම මේක ගලවලා පෙන්නන්නම්. ඉතින් ඔයගලන්ට මේ විදිහට තමයි මේ ස්මාර්ට් වොච් එක බලා ගන්න පුළුවන්. ඉතින් Apple phone එකට Apple watch එකට පොඩ්ඩක් සමානකමක් දක්වනවා. මේකේ ඇත්තටම magnetic to USB cable එකක් තියෙන. ඉතින් මේ magnet එක watch එකේ වැදුනහම තමයි charge වෙන්න පටන් ගන්නෙ. ඉතින් මේක තමයි charger එක. මේක ඕගලන්ට phone charger එකට හරි computer එකට ගහලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඊළඟට ඕගලන්ට පේනවා manual එක තියෙනවා. manual එකත් අපි එළියට අරන් බලමු. ඉතින් manual එකෙත් ගොඩක් හොඳින් විස්තර කරලා දීලා තියෙනවා මේක use කරන විදිය, මේකේ මොනවද තියෙන charge කරන්න ඕන විදිය, ඒ වගේම screen by screen දාලා ඉතාමත් හොඳින් පැහැදිලිව ඕගලන්ට විස්තර ලබා දීලා තියෙනවා. ඉතින් ගොඩක් වටිනවා මේ manual එක ඕගොල්ලෝ මේ phone මේ watch එක පාවිච්චි කරන්න කලින් බලන්න කියලා. ඉතින් මේක තමයි smart wrist feature එක. මේ වගේ කරකවපුවාම ඕගලන්ට වෙලාව බලා ගන්න පුළුවන්. ඒ වගේම time එකට අමතරව ඕගලන්ට sports යටතේ විවිධ features ටිකක් ඕගලන්ට මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම sleep monitor එක මේ තියෙන්නේ. ඕගලන්ට බලා ගන්න පුළුවන් පැය ගාන කොහොමද නිදාගත්තේ. ඒ වගේම ඊට පස්සේ heart rate එක බලා ගන්න පුළුවන් මෙතනින්. ඉතින් මේක මේ වගේ තද කරන් හිටපුවාම පිටිපස්සෙන් ඕගලන්ට පේනවා light එකක් දැල්වෙනවා. එතකොට heart rate එක monitor වෙන්න පටන් ගන්නවා. ඉතින් double tap කරන්න ඕන active වෙන්න. ඉතින් ඕගලන්ට මේ පේන්නේ කොළ පාට light එක heart rate monitor කරන්න use කරන්න භාවිතා කරනවා. ඒ වගේම training ඕගලන්ට විවිධ features මේ training යටතේ ඕගලන්ට දීලා තියෙනවා. ඕගොල්ලෝ walking, ඒ වගේම running, ඒ වගේ වලදී monitor කරන්න මේකෙන් ගොඩක් හොඳ features ටිකක් තියෙනවා. ඉතින් ඒකත් ඕගොල්ලෝ sport වලට ගොඩක් කැමති කට්ටිය නම් මේ ඒ features ඕගලන්ට use කරන්න පුළුවන්. ඉතින් back මේ ආකාරයට දාපුවාම training mode එකට ආපහු වෙනවා. ඊට පස්සේ weather එක ඕගලන්ට බලා ගන්න පුළුවන්. ඒකත් ගොඩක් වටින feature එකක්. ඒ වගේම messages ඕගලන්ට alert වශයෙන් පෙන්නනවා. ඉතින් messages මේකේ ඕගලන්ට බලා ගන්න පුළුවන්. දැනට මම phone එකට pair කරලා නැති හින්දා message ඇත්තටම නැහැ. ඊළඟට blood pressure එක බලා ගන්න පුළුවන්. ඒකත් heart rate monitor කරනවා වගේම තමයි ඕගොල්ලෝ blood pressure එක ඕගලන්ට බලා ගන්න ඕන මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔක්සිජන් ලෙවල් එක, blood වල ඔක්සිජන් ලෙවල් එක බලා ගන්නත් ඒ විදිහටම තමයි ඕගලන්ට use කරන්න තියෙන්නේ. ඉතින් ඒකත් ඕගලන්ට මේ watch එකෙන්ම හැම බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට shutter එකක් හැටියට phone එකේ කැමරාවේ shutter එකක් හැටියට මේක use කරන්න පුළුවන් remote එකක් හැටියට. ඉතින් මේ feature එකත් ඕගලන්ට තියෙනවා. මම ඉස්සරහට පෙන්නනවා. ඊට පස්සේ
MP3 player එක සහ settings ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඔයගොල්ලෝ කැමරාවේ shutter එක remotely වැඩ කරන්න විදිහක්. ඉතින් ඕගොල්ලෝ select කරලා shutter කියලා on කරපුවාම මේ වගේ countdown එකක් ගිහිල්ලා පින්තූරේ ගන්නවා. ඉතින් ඕගොල්ලන්ට මේක remote එකක් හැටියට පාවිච්චි කරන්නත් පුළුවන්. මේ තියෙන MP3 player එක මම පාවිච්චි කරන විදිහ. ඉතින් ඔයගලන්ට පුළුවන් smartphone එක throughම MP3 player එක පාවිච්චි කරන්න. ඉතින් ඔයගලන්ට දැන් ඇහෙනවා ඇති දැන් මේකේ සින්දුව play වෙනවා. ඉතින් දුර ඉඳන් pause play කරන්න හැකියාව ඔයගලන්ට මේ smart watch එක හරහා ගන්න පුළුවන්. ඉතින් next song එකට යන්න previous song එකට යන්න මේ ආකාරයට ඔයගලන්ට මේ ස්මාර්ට් වොච් එක යූස් කරන්න පුළුවන්. ඉතින් මේ ස්මාර්ට් වොච් එකට තියෙනවා DA Fit කියලා app එකක්. මේක through තමයි phone එකට වෙන්නේ. ඉතින් දැන් අපි Bluetooth හරහා තමයි මේ ස්මාර්ට් වොච් එකයි phone එකයි connect වෙන්නේ. ඉතින් මම මේක allow කරන්න. ඉතින් මුල් screen එක ගත්තාම today කියලා step, sleep, heart rate වගේ option වලින් ඔයගලන්ට තියෙනවා. ඉතින් heart rate එක tap කරපුවාම ඔයගලන්ට more details යන්න පුළුවන්. sleep උත් ඒ වගේ ඒකේ ප්‍රස්ථාර ආකාරයෙන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඔයගලන්ගේ ස්ලීපින් මෙතඩ් එක කොහොමද ඒ වගේම ස්ටෙප්ස් දවසකට කොච්චර ඇවිදින්න ඔයගොල්ලෝ ටාගට් කරන්න පුළුවන් මේකේ ප්‍රොෆයිල් එකේ තියෙනවා. ඉතින් ඒක ස්ටෙප්ස් ගන්න තියෙනවා. ඊට අමතරව බ්ලඩ් ප්‍රෙෂර්, බ්ලඩ් ඔක්සිජන් ලෙවල් ඒවත් මේකේ ඔයගලන්ට දැන් පේනවා ඇති. outdoor running වලදී ඔයගලන්ට ඒම ස්ටාර්ට් කරලා ඉවර වෙලත් මේක පාවිච්චි කරන්න පුළුවන් ෆෝන් එක through. ඉතින් ඊළඟට තියෙනවා ඔයගලන්ට ෆෝන් එකේ settings මාරු කරන්න. ෆෝන් එකේ දැන්ට connecting කියලා පෙන්නනවා. ඒ වගේම watch faces ස්මාර්ට් වොච් එකේ faces වෙනස් කරන්න පුළුවන්. ඊට අමතරව notification, alarm, shutter ෆෝන් එක through configure කර ගැනීම හැකියාව තියෙනවා. ඊළඟට my යටතේ profile, goal, ඒ වගේම background operation protection, Google Fit එකට connect කිරීමේ හැකියාව about එකේ විස්තර ටිකක් තියෙනවා. ඉතින් about එකේ තියෙනවා මේ app එක privacy policy එකයි update එක ගන්නවා නම් ඒවා ටික මේකේ වැඩි විස්තර නැහැ. ඕනනම් ඔයගලන්ට Google Fit එකට මේ app එක connect කරලා ඉවරලා ඒකේ features ඔයගලන්ට භාවිතා කරන්න පුළුවන්. ඊළඟට background operation, goals යටතේ ඔයගලන්ට goals set කරන්න පුළුවන්. ඔයගොල්ලෝ කොච්චර step බලාපොරොත්තු වෙනවද කියලා profile එක ඇත්තටම වයස, ස්ත්‍රී පුරුෂ භාවය, ඒ වගේම බර උස දාලා ඉවරලා ඔයගලන්ට goal එක set කරගන්න හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් අද මම ඔයගලන්ට ගෙනත් පෙන්වුවා ස්මාර්ට් වොච් එකක්. ඉතින් ඔයගොල්ලෝගේ අදහස් යෝජනා චෝදනා පල්ලෙහා කමෙන්ට් වල දාන්න. ඉතින් වැදගත් වෙනවා කියලා හිතෙනවා නම් යාළුවා ෂෙයා කරගන්න. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලෝ හමුවට එන්නම්. එතෙක් ඔයගලන්ට සුබ සතියක්.